සනාඩු කියන්නේ වෙස්ටර්න් ඕස්ට්‍රේලියාහි මාගරට් රිවර් වයින් කලාපයෙන් එන උසස් තත්ත්වයේ ඕස්ට්‍රේලියන් වයින් බ්‍රෑන්ඩ් එකක්. ආරම්භය 1977 දී ජෝන් ලැගන්ස් විසින් ආරම්භ කරන ලද සනාඩු මාගරට් රිවර් ප්‍රදේශයේ මුලින්ම වයින් වගා භූමි අතරින් එකක්. ප්‍රදේශය මාගරට් රිවර් WA මුහුදු ආසන්න හේතුවෙන් ලැබෙන සුදුසු කාලය නිසා උසස් තත්ත්වයේ වයින් නිෂ්පාදනයට ඉතා හොඳයි. ස්ටයිල් එක තමයි රතු වයින්, සුදු වයින්, රෝස් වයින් ඇතුළු විවිධ වයින් වර්ග. වගා ක්‍රමය පරිසරයට හිතකාමී හා සස්ටේනබල් ක්‍රම භාවිතා කරමින් මාගරට් රිවර් ප්‍රදේශයේ ස්වභාවික රස හොඳින් පෙන්වන ලෙස වගා කරනවා. ප්‍රසිද්ධිය ජාත්‍යන්තර වයින් තරඟවලින් සහ විචාරකයින්ගෙන් සම්මාන හා උසස් ලකුණු ගොඩක් දිනාගෙන තියෙනවා. සනාඩුහි ජනප්‍රිය වයින් වර්ග තමයි කැබර්නේ සොවිඤොන්, ෂාඩෝනේ, සොවිඤොන් බ්ලැන්ක් and සෙවිලෝන්, ශිරාස් and rose.